Hello guys, welcome back to my gameplay videos. ඉතින් කොල්ලෝ කෙල්ලෝ ටික අදත් සාදරයෙන් පිළිගන්නවා Driving Simulator Sri Lanka game එකේ සුපිරිම gameplay video එකට. ඉතින් වැඩි කතා නැතුව අපි යන් කොළඹ ලෝටස් ටවර් එකට කොළඹ නෙළුම්ගොඩ පැත්තේ වටයක් දාන්න තමයි අද යන්නේ. අපි යන් රියදුරු දෑතට බුදු සරණයි හොඳ දෑතට දෙවි පිහිටයි කියලා අපි පට්ට ගාලා ගේම් එකට බහිමු. හරි බං, ඉතින් ගේම් එකට බැහැලා තියෙන්නේ සුපිරියටම. මේකේ මේ මිනිස්සු නගින්න ගියාම පට්ට වෙලාවක් යනවා බං, පට ගාලා නගින්නේ නෑ මුන්. ඕකේ බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, ඉතින් අපි බුදු සරණයි කියලා ස්ටාර්ට් පාරක් දාගෙන යෑමක් තමා තියෙන්නේ කොල්ලනේ. ඉතින් අපි වැඩි කතා නැතුව යමු. ඉතින් බං මේක පොඩි ගේම් ප්ලේ වීඩියෝ එකක්, ඩොලර් 100ක් හම්බ වෙනවා මේක ගැහුවට පස්සේ. මේ විදිහට මම හරව ගන්නවා, ගානට හරව ගන්න ඕන නැත්තම් පොඩ්ඩක් තමයි මේක වදින බං. දවසක් වැදුන වැදිල්ලක් බස් එක ඉස්සරහම කුටු පට්ටම්. හො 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 හො. ඉතාමත් පරිස්සමෙන් කරන්න ඕන වැඩක් මෙතන ටර්න් එක ගහලා තමයි යන්න තියෙන්නේ. මේ පොලිස් අංකල්ලා බලන්නේ නෑ බං. අපි හෝන් ගැහුවට කිසිම දෙයක් කරලා බලන්නේ නෑ මුන්. මම බලන්න මේ. ඉතින් අපි අපේ වැඩේ කරමු. ඔටෝ මෙන්න මෙතන උඩට. අඩ මං හිතුවේ හිර වුණා කියලා. එකපාරටම හිර වෙනවා බං මේවා කරන්න ගියාට පස්සේ. ඉතාමත් පරිස්සමෙන් කරන්න ඕන මේ වගේ වැඩ. ඉතින් මං කෙලින්ම මං පාකින් ඒරියා එකටම ගිහිල්ලා නවත්තනවා. ලෝටස් ටවර් එකේ වටයකුත් දාලා යන් අපි. බලන්න. හෝ හෝ. ඉතින් උඹලට මගේ channel එක මේ අලුතෙන් පටන් ගත්ත channel එකෙන් බලා ගන්න පුළුවන් මොබයිල් ගේම්ස් විතරයි. මොබයිල් ගේම්ස් විතරයි බලා ගන්න පුළුවන්, හරිද? ඉතින් මං මේ ගේම් එක විතර නෙමෙයි තව ඉස්සරහට ගේම් ගේනවා, හරිද? ගොඩක් ගේම් ප්ලේ වීඩියෝස් ගේනවා. ඉතින් බං මේ මිෂන් එකත් ගහලා ඉවරයි. ඉතින් මිෂන් එක හොඳ නම් ගේම් ප්ලේ වීඩියෝ එක හිතට ඇල්ලුවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා කමෙන්ට් කරලා ලයික් කරලා ෂෙයා කරලා ඔක්කොම කරන්න. ඉතින් හරි. එහෙනම් මිෂන් එක පාස්. තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු කොල්ලනේ කෙල්ලනේ. ඉතින් එහෙනම් අදට අපි ගිහිල්ලා එන්නම්. බයි බයි.